හරි ඉතින් අද try කරන්න යන්නේ සෙලර්ස් චොකලට්. මං ගාව තියෙනවා ෆ්ලේවර්ස් පහක්. ඒතර මේ සෙට් එකෙන් බලමු මගේ ෆේවරිට් වෙන්නේ මොකද්ද කියලා. මුලින්ම තියෙනවා සෙලර්ස් ලගේ කොන්ෆෙටි චොකලට් එක. ඒක ඉතින් රෝස පාට පැක් එකේ මෙහෙම තමයි පැකින් එක තියෙන්නේ. ඉතින් මම ගෙනාවේ ග්‍රෑම් 100 චොකලට් එක. මේක රුපියල් 650ක් වුණා. බලමු මේක මොන වගේද තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ පැකින් එක තමයි එන්නේ. හරි, මැලිබන් සෙලර්ස් ලගේ කොන්ෆෙටි චොකලට් එක. හරි ඉතින් මේකේ ටේස්ට් එක ඉතින් ගත්තොත් එහෙම මේක ඇත්තටම මේ පට්ටම මිල්ක් රහක් එනවා. ඒ වගේම කොන්ෆිටි එහෙමත් මේකේ ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා. මේක නම් පට්ටම ආතල් එකක්. හරිද? එතකොට දැන් try කරමු මිල්ක් චොක්ලට් එක. මේක නම් මෙහෙම තමයි පැකින් එක තියෙන්නේ. ඉතින් මේකේ ග්‍රෑම් 100 රුපියල් 490ක් වුණා. ඉතින් මිල්ක් චොක්ලට් එක ඇපියරන්ස් එක මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. මේක සුපිරියටම තියෙන ලුක් එක නම් අනිවාර්යෙන් try කරලා බලන්න ඕනේ. බලමු කාලා. හරි, මේ try කරන්නේ සෙලර්ස් ලගේ මිල්ක් චොක්ලට් එක. මේ චොක්ලට් එක අමුතුම වයිබ් එකක්. රසත් මිල්කි විදිහටම තියෙනවා. ඒක කට ඇතුලෙන් කාලා කට ඇතුලට දාගත්තයින් පස්සේ මිල්කි රස සුපිරියටම එනවා මේ මිල්ක් චොක්ලට් එකේ. හරි, ඊළඟට අපි try කරමු මේ කැෂු නට් චොක්ලට් එක. ඒකේ පැක් එක මේ වගේ තියෙන්නේ. මේකේ ග්‍රෑම් 100 වුණා රුපියල් 570ක්. කැෂු නට් චොක්ලට් එක නම් මෙහෙම තමයි තියෙන්නේ. ඒක බැක් සයිඩ් එක තියෙන්නේ මෙන්න මෙහෙම. හොඳට කැෂු ඇඩ් වෙලා තියෙනවා පේනවා. සෙලර්ස් කැෂු නට් චොක්ලට් එක. ඔය නියමයි. කැෂු නට් සුපිරියටම ඇඩ් වෙලා තියෙනවා මේකේ. ටොප් එකටම තියෙනවා මේක. ඊට පස්සේ මේ තැඹිලි පාට පැකට් එක තියෙන්නේ සෙලර්ස් ක්‍රිස්පීස් චොක්ලට් එක. මේ ක්‍රිස්පි විදිහට තමයි තියෙන්නේ. මේ බලමු මේක try කරලා. ඒකේ වුණා ග්‍රෑම් 100 රුපියල් 490ක්. ක්‍රිස්පීස් චොක්ලට් එකේ නම් ඉන්ටරෙස්ටිං ලුක් එකක් තියෙන්නේ. මේ බැක් සයිඩ් එකේ මාරම ක්‍රිස්පි ලුක් එකක් තියෙනවා. මෙන්න මේ චොක්ලට් එක අපි ඒක try කරලා බලමු. සුපිරියම තිබ්බ එක. එතකොට අන්තිමට තියෙන්නේ මික්ස් නට් ක්‍රීම් ෆිල්ඩ් චොක්ලට් එක. මේ ග්‍රෑම් 45 රුපියල් 330ක් වුණා. බලමු try කරලා. මේ සෙන්ටර් ෆිල් චොක්ලට් එක නම් අනිත් චොක්ලට් වලට වඩා ඝනකමයි. ඇතුලේ ෆිල් වෙලා තියෙන හින්දා තමයි එහෙම වෙලා තියෙන්නේ. මේ බලමු try කරලා. සුපිරියම තියෙන එක. හරි, ඉතින් මගේ පර්සනල් ෆේවරිට් එකක් තමයි කැෂු නට් චොක්ලට් බාර් එක. ඒ වගේම ක්‍රිස්පීස් චොක්ලට් එක. අනිත් එක තමයි මික්ස් නට් ක්‍රීම් ෆිල්ඩ් චොක්ලට් එක. මෙන්න මේ තුන තමයි මගේ අද ෆේවරිට්.